අම්මෝ කලින් චීස් වීඩියෝ එකක් දාලා කරගත්තු හරියක්. චීස් එක ක්‍රීම් එක කනවා කියලා බුදු අම්මෝ කොත්මලේ චීස් එකට බැනලා තිබ්බ තරම. ඉතින් මං ආව හැපි කව් චීස් එකක් හොයාගෙන. මේ තියෙන හැපි කව් චීස් එකක්. ඉතින් මේක ගන්න ගිහපුවම ගාණ වෙනවා 800 ගාණක්, 840ක් විතර. ඉතින් මේ ඇත්තටම මාත් දන්නවා හැපි කව් චීස් එක තමයි ගොඩක් රහ. ඉතින් මේක පේනවනේ හතර වටේ මෙහෙම පෙට්ටිය බලපුවාම මේ විදිහට ග්‍රෑම් 120ක් තියෙනවා. ඉතින් මේක රසයි ගොඩක්. ඉතින් මං කලින් අරන් තිබ්බේ කොත්මලේ චීස් එක. මේ තියෙන එක. ඉතින් ඒක 560යි. ඉතින් ඒක හොඳයි වගේ කියලා හිතිච්ච හින්දා තමයි ඒක ගත්තේ. ඉතින් ගොඩක් අය ඊට පස්සේ කියලා තිබ්බා ගාණත් අඩුවෙන් ගන්න පුළුවන් හොඳ චීස් එකක් තමා මේ රිච් ලයිෆ් චීස් එක කියලා. ඉතින් මෙන්න මේක. ඉතින් ඔයාලට පේනවා ඇති මේ චීස් එකත් අරක වගේමයි කොත්මලේ එක වගේමයි. මම මේක ඇත්තටම කාලා නෑ. ගොඩක් අය කිව්වේ නම් මේක අරගන්න කියලා. ඉතින් මේකත් හොඳයි කියලා කියනවා. ඉතින් මේකේ ගාණත් 560යි. ඉතින් අරක හැපි කව් චීස් එක තමයි ගොඩක් හොඳ. ඒක රසයි. ඉතින් හොඳ චීස් එක ඉතින් කියන්නේ ගාණ අඩුවට අරක කියලා තමයි ගොඩක් අය කිව්වේ රිච් ලයිෆ් එකේ චීස් එක. ඉතින් මට කියන්න තියෙන්නේ නම් ඉතින් ඔයාලාට සල්ලි ප්‍රශ්නයක් නැත්තම් ඇත්තටම හැපි කව් චීස් එක හොඳයි, ගොඩක් රසයි ඉතින්.